අයියාලුවනි ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක මම කතා කරන්න හදන්නේ DHCP ගැන. ඉතින් මේ DHCP කියලා කියන්නේ මොකද්ද? ඔයාලා DHCP කියන එකේ තේරුම තමයි Dynamic Host Configuration Protocol කියන එක. ඉතින් ඔයාලා දැනටමත් වෙන්න මේ ටෙක්නොලොජි එක ඔයාගේ කම්පියුටර් එකේ නැත්නම් ඔයාගේ ෆෝන් එකේ ඔයා පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා දන්නවා ඇති ඔයාගේ කම්පියුටර් එක දැන් ඔයා පාවිච්චි කරන කම්පියුටර් එක Windows එකක් නම් ඔයාලට පුළුවන් CMD නැත්නම් command prompt එකට ගිහිල්ලා ඔයා IP config කියන command එක ගැහුවම IP config කියන command එක ගැහුවම IP config කියන command එක ගැහුවම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ Wi-Fi adapter එක. ඔයාගේ Wi-Fi ඔයා දැනට connect වෙලා ඉන්නේ Wi-Fi adapter එකේ නම් ඔයා Wi-Fi adapter කියන එක බලන්න ඔයා වෙන ඒ කියන්නේ ඔයාගේ normal RJ45 adapter එකෙන් connect වෙලා ඉන්නවා නම් මෙන්න මෙතන මේ Ethernet adapter කියන එක ඇතුලේ ඔයාගේ IP address එක වැටලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට මම connect වෙලා ඉන්නේ මගේ Wi-Fi adapter එකෙන්. ඒක නිසා ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Wi-Fi adapter එකට 192.168.8.130 කියලා IP address එකක් වැටලා තියෙනවා. ඉතින් ඔයාගෙත් ඔයා Wi-Fi adapter එකෙන් connect වෙලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම 192.168.1.130 කියන IP address එක වැටලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. කියන්නේ 130 නෙමෙයි. ඔයාලගේ වෙන මොකක්ම හරි IP address එකක් වෙන්න පුළුවන්. ඒක ඔයාගේ අර ISP internet service provider දීලා තියෙන range එකත් එක්ක ඒ කියන්නේ ඔයාගේ කියන්නේ මොන range එකද කියන ඔයාලට දීලා තියෙන IP DHCP address එකත් එක්ක තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මගේ default gateway එක විදියට 192.168.8.1 තියෙන. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ dialog router එකක්. ඉතින් ඒක නිසා ඒ කට්ටිය දීලා තියෙන default gateway එක තමයි 192.168.8.1. ඉතින් ඔයාලා statically නෙවෙයි ඔයාගේ phone එකකින් ඔයා internet යනකොට ඔයා IP address එකක් මේකට assign කරගෙන internet යන්නේ. ඔයාගේ computer එකකින් ඔයා internet යනකොට ඔයා IP address එකක් assign කරගෙන යන්නේ නැහැ. වෙන්න මේ IP address එක automatically ඔයාගේ computer එකට assign වෙලා තියෙනවා. ඉතින් ඔයා මෙතන ගිහිල්ලා බැලුවොත් එහම ඔයාගේ control panel එකට ගිහිල්ලා ඔයාගේ control panel එකට ගිහිල්ලා මේකේ network and internet එතකොට මෙතන තියෙනවා network and sharing center. ඒ වගේ මෙතන මේ change adapter settings කියන එක උඩ click කරලා ඔයාගේ Wi-Fi adapter එකේ ඔයා properties වලට ගිහිල්ලා ඔයා මෙතන ඔයාගේ TCP version IP version 4 නැත්නම් internet protocol version 4 කියන එක ඇතුළේ උඩ ඒක double click කරලා ඒක ඇතුළට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් obtain an IP address automatically කියලා තියෙනවා. ඉතින් මේකේ තේරුම තමයි automatically කියන්නේ DHCP පාවිච්චි කරලා IP address එක assign කරගන්න කියන එක තමයි මේ obtain an IP address automatically කියලා කියන්නේ. ඉතින් මේ obtain an IP address automatically කියලා තියෙන නිසා කිසිම ගැටලුවක් නැතුව ඔයාගේ router එකකින් IP address එකක් ඔයාගේ computer එකට assign කරගන්න පුළුවන්. ඔයාගේ ගෙදර තියෙන dialog වෙන්න පුළුවන්, SLT වෙන්න පුළුවන්, නැත්නම් වෙන මොකක්ම හරි router එකකින් එයා automatically IP address එකක් ඔයාගේ PC එකට assign කරනවා. මොකද්ද DHCP කියන එක පාවිච්චි කරලා. ඉතින් මෙතනදී මේ use following IP address කියන එක ඔයා දුන්නොත් එහෙනම් මෙතනදී ඔයා statically configuration එක කරන්න ඕනේ. ඒ කියන්නේ statically ඔයා IP address එක දාන්න ඕනේ. අපි කලින් වීඩියෝස් වලදී අපි Cisco packet trace එකේ statically IP address configuration එකක් කරා. ඉතින් මේ විදිහට statically IP address දාන්න ගියොත් එහෙම ඔයාගේ ගෙදර නම් පුංචි environment එකක් නිසා computer එකක් නැත්නම් phone එකක් දෙකක් තියෙනවා නම් ඒක ගැටලුවක් නැහැ. හැබැයි computers 10ක් 15ක් ඊට වඩා වැඩියෙන් තියෙනවා නම් අන්න ඒ time වලදී මොකද වෙන්නේ මෙන්න මේ DHCP කියන එක අපිට ගොඩක් වැදගත් වෙනවා. මොකද ඒකට හේතුව අපිට computers 10ක් 15ක් නැත්නම් ඊටත් වඩා වැඩියෙන් තියෙනවා නම් අපි එකින් එක IP addresses configuration කරන්න ගියොත් ඒ කියන්නේ එකින් එකට IP address දාන්න ගියොත් මොකද වෙන්නේ අපිට මේ එකින් එකට IP address manually ගිහිල්ලා enter කරන්න වෙනවා. ඉතින් එකින් එකට IP addresses manually enter කරනවා කියලා කියන්නේ ඒක ටිකක් අමාරු වැඩක්. ඉතින් ඒ වගේම අපිට ලොකු වෙලාවක් යනවා. ඒ වගේම අපිට IP address එකෙන් IP address එක බල හරියට enter කරන්න වෙනවා. හැබැයි ඉතින් මේ obtain IP address automatically නැත්තම් මේ DHCP කියන එක මේක ඉන්ටර්නෙට් එකේ network එක fundamental building block එක කියලා කියනවා සමහරක් අය ගොඩක් අය. ඒ වගේම මේ IP address කියන එක කියන්නේ මේ DHCP කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ automatically IP addresses assign කරවන්න අපේ end devices වලට නැත්නම් අපේ edge devices වලට අපි මේ තියෙන network එක ඇතුළේ තියෙන අපේ computers එතකොට අපේ IP phones වෙන්න පුළුවන්. එතකොට තව iPads, mobile phone මොනවාම හරි දේවල් වෙන්න පුළුවන්. ඉතින් tablets ඒ වගේ ඕනම දෙයක් වෙන්න පුළුවන්. tab එකක් වෙන්න පුළුවන්, phone එකක් වෙන්න පුළුවන්, PC එකක් වෙන්න පුළුවන්, laptop එකක් වෙන්න පුළුවන්. ඉතින් automatically IP address එකක් assign වෙන විදිහට අපිට මෙන්න මේ හදාගන්න automatically IP address එකක් assign වෙන විදිහට අපිට හදාගන්න පුළුවන්. මොකද්ද මේ DHCP නැත්නම් Dynamic Host Configuration Protocol කියන එක පාවිච්චි කරලා. ඉතින් මම මෙතනදී ඔයාලට තවත් දෙයක් පෙන්නන්නම්. මම මෙතනදී පාවිච්චි කරන්නේ dialog router එකක්. මම මගේ default gateway එක කියන 192.168.8.1 කියන
මේක පාවිච්චි කරලා 192.168.8.1 කියන එක ටයිප් කරලා මම මෙතනදී ලොග් වෙන්නම් මගේ PC එකට. හරිද? මම ගැන බ්‍රවුසර් එක පාවිච්චි කරන්න. මෙතන 192.168.8.1 කියන එක ටයිප් කරලා මම මගේ රවුටර් එක ඇතුළට යනවා. මට මොකද පාස්වර්ඩ් එක මතක නැහැ. මම මේක සේව් කරලාමයි තියෙන්නේ. මම මෙතනදී මගේ පාස්වර්ඩ් එක මේ විදියට එන්ටර් කරලා මගේ යූසර් නේම් එකයි මගේ පාස්වර්ඩ් එකයි දෙක එන්ටර් කරගෙන මම මගේ රවුටර් එක ඇතුළට ලොග් වෙනවා. ඉතින් මෙතනදී ලොග් වෙලා මම මෙතන මගේ මේ device settings කියන තැනට යනවා. device settings කියන තැනට ගිහිල්ලා මම මෙතන මේ advanced settings කියන එක ඇතුළට යනවා. හරිද? මම මේක මෙතනින් නෝ කරගන්නම්. මම මේ advanced settings කියන එක ඇතුළට ගියම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ DHCP pool එක කොයි විදිහටද තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී පෙන්නනවා මේ IP address එක මගේ default gateway එක විදිහට මෙයා 192.168.8.1 කියන එක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මෙතන 255.255.255.0 කියන මගේ subnet mask එක පාවිච්චි කරලා කියනවා. ඒ කියන්නේ මට maximum පුළුවන් computers 254ක් පාවිච්චි කරන්න. කියන්නේ 192.168.8.1 කියන එකත් මග ඇරලා මට පුළුවන් maximum computers 253ක් පාවිච්චි කරන්න. ඒක තමයි මෙතනදි තේරුම. හරිද? ඉතින් අපි network ID එකයි broadcast එකයි දෙක අතාරිනවා. ඊට පස්සේ තමයි default gateway එක ඒ විදිහට අපි අරගන්නේ. අපි මේවා කතා කරා කලින් videos වලදී ඒ video ටිකත් අනිවාර්යයෙන්ම බලන්න. එතකොට DHCP DNS කියලා තියෙනවා. ඉතින් DNS server එක මෙයා මෙතනදී refer කරලා තියෙන 192.168.8.1 කියන එකමයි. හරිද? එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ DHCP කියන එක enable වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී DHCP කියන එක enable කියන mode එකේ තියෙන. ඒ කියන්නේ DHCP enable වෙලා තියෙනවා නම් ඔයාගේ router එකේ DHCP enable වෙලා තියෙනවා නම් ඔයාගේ router එකට ඒ කියන්නේ ඔයාගේ password එක දීලා ඔයාගේ router එකත් එක්ක ඔයා connect වුණාට පස්සේ මොකද වෙන්නේ? ඔයාගේ automatically කියන්නේ ඔයාගේ Wi-Fi adapter එක automatically detect කරගන්නවා IP address එකක් router එකත් එක්ක communicate කරලා. ඉතින් මෙතනදී DNS එකත් මෙයා automatically delete කරගන්න දීලා තියෙනවා DHCP වලින්ම. ඔයාට ඕන එක අයින් කරලා දාලා ඔයාට පුළුවන් Google හරි නැත්නම් ඔයා කැමති වෙන DNS server එකක් prefer කරන්න. එහෙම නැත්නම් මේ දීලා තියෙන default DNS එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? එතකොට මෙතන දීලා තියෙනවා IP DHCP pool කියලා. ඉතින් මෙතන IP DHCP pool එක කියලා කියන්නේ මෙතන 192.168.8.100 වලින් ඉඳන් 192.168.8.200 වලට යනකම් මෙතන මේ පොඩි dash එකක් දාලා මෙතන මේ 192.168.8.100 192.168.8.200 කියන තැනට යනකම් මෙයා මෙතනදී දීලා තියෙනවා මට පාවිච්චි කරන්න මේ මගේ DHCP pool එක IP DHCP pool එක. මේකේ තේරුම තමයි ඔයාට පුළුවන් 192.168.8.101 වල ඉඳන් 192.168.8.200 වලට යනකම් IP addresses මෙයාට automatically assign කරන්න. ඉතින් මේකට කියනවා අපි IP DHCP excluded address කියලා. excluded IP address range එක කියලා Cisco වලදී. ඉතින් මෙතනදී මෙයා dialog route එකේ දීලා තියෙන මගේ DHCP pool එක මෙච්චරයි කියලා. ඉතින් මට පුළුවන් 100 ඉඳන් 200ට යනකම් IP addresses assign කරගන්න. ඉතින් ඔයාලා බැලුවොත් එහෙම මගේ මෙතනදී IP config කියන command එක ගහලා බලපුවම මගේ මෙතන IP address එක විදිහට assign වෙලා තියෙන 192.168.8.130 කියන එක. ඉතින් 130 කියන එක තමයි assign වෙලා තියෙන්නේ. මොකද ඒක 100ට වඩා වැඩි value එකකින් තියෙන නිසා ඒක assign වෙලා තියෙනවා. ඒ මේ ටික පොඩ්ඩක් විස්තර කරන්න ඕන වුණා. ඉතින් මුලින්ම මම DHCP කියලා කිව්වේ අපිට මේ automatically dynamically අපිට අපේ IP addresses assign කරගන්න තියෙන technology එකට තමයි DHCP කියලා කියන්නේ. ඉතින් මේක මෙතනදී ඔයා දැනටත් ඔයා මේ technology එක පාවිච්චි කරනවා. ඉතින් ඒක පළවෙනියටම කියන්න ඕන දේ. එතකොට මේ දේවල් ටික තමයි පළවෙනියටම කියන්න ඕන දේ. දේවල් ටික. ඉතින් මම මෙතනින් මගේ phone එකට log වෙන්නම්. මොකද හේතුව මගේ router එකේ මම මේ වෙලාවේ data මොනවත් package එකක් දාලා නැහැ. මෙතන මේ demonstrate එකට විතරයි මම මේ මගේ දැන් මගේ ෆෝන් එකට මම ලොග් වුණා. ඉතින් මම මෙතනින් මගේ white board එකත් open කරගන්නම් මේ විදියට. ඉතින් මම මේ DHCP දැන් අපි DHCP කතා කරා. DHCP කොහොමද මේ assign වෙන්නේ කියන එක ගැන කතා කරා. ඉතින් මේ DHCP assign වෙනකොට පොඩි theory එකක් තියෙනවා. ඉතින් මේ DHCP කියන දේ එකපාරට assign වෙන්නේ නැහැ. මෙයා router එකත් එක්ක communicate කරන්න ඕන. අපේ තියෙන PC එක නැත්නම් අපේ තියෙන මොකක්ම හරි එකක්. PC එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ tablet එක වෙන්න පුළුවන්. ඔයාගේ phone එක වෙන්න පුළුවන්. ඕනම එකක් ඔයාගේ tab එක ඔයාගේ phone එක ඔයාගේ PC එක ඕනම එකක් මේ DHCP ඔයාගේ router එකත් එක්ක communicate කරලා තමයි IP address එකක් assign කරගන්නේ. ඉතින් මේකට පොඩි process එකක් සිද්ධ වෙනවා. ඉතින් මට මේකත් මෙතනදී මේ explain කරන්න ඕන ඔයාලට මේක වෙන්නේ කොහොමද කියන එක. ඉතින් මේකදී මම මෙතනදී මම එක PC එකක් මෙතන draw කරගන්නම්. මෙන්න මේ විදිහට පොඩි PC එකක් ඇඳ ගන්නම්. ඒ වගේම මම මෙතන DHCP server එකකුත් ඇඳ ගන්නවා. මේක DHCP server එක. හරිද? මම මේකේ පොඩි text එකක් දාගන්නම්. මම මේක personal computer. එතකොට මෙතන මේක ඇවිල්ලා DHCP server එක. DHCP server එක මෙතන තියෙනවා. එතකොට PC එක මෙතන තියෙනවා.
අපි කොහොමද මේ DHCP සර්වර් එකක් එක්ක කම්පියුටර් එක කමියුනිකේට් කරන්නේ. ඉතින් පළවෙනියටම කම්පියුටර් එකක් අපි දන්නවා ඕනම කම්පියුටර් එකක් මොකද්ද කරන්නේ? අපි නෙට්වර්ක් එකකට කනෙක්ට් වුණාම එයා බ්‍රෝඩ්කාස්ට් මැසේජ් එකක් හැමෝටම යවනවා. ඉතින් DHCP වලදීත් බ්‍රෝඩ්කාස්ට් ඩිස්කවර් මැසේජ් එකක් මෙයා යවනවා. ඉතින් බ්‍රෝඩ්කාස්ට් ඩිස්කවර් මැසේජ් එකක් මෙයා මෙන්න මේ විදියට සෙන්ඩ් කරනවා. එයා දැන් මෙතන අපි හිතමු තව මෙතන ස්විච් එකක් තියෙනවායි කියලා. තව මෙතනත් අපි හිතමුකෝ කම්පියුටර් එකක් වගේ එකක් තියෙනවායි කියලා. හරිද? මෙතන ස්විච් එකක් තියෙනවා. මෙන්න මෙතන එක මෙහෙම කනෙක්ට් වෙලා තියෙනවා. එතකොට මෙතන PC එකත් මේ විදිහට කනෙක්ට් වෙලා තියෙනවා. හරිද? මේක DHCP සර්වර් එක. මේක PC1 එක. මම මේක ටෙක්ස්ට් එක එඩිට් කරගන්න. මෙතන PC1 එක. ඊට පස්සේ මෙතන PC2 එක. මම මෙතන PC1 කියලා මේක වෙනස් කරගන්න. මේක DHCP සර්වර් එක. හරිද? මම මෙතන චූට් මේක ප්‍රෝ කරන්නත් හරි. එතකොට මම මෙතනදී මෙයා මගේ ස්විච් එකට කනෙක්ට් කරගන්න. මේ තියෙන්නේ මැද තියෙන්නේ ස්විච් එකක්. මම මෙතන ස්විච් කියලා ලියාගෙන මේක Cisco ස්විච් එකක් කියලා හිතා. හරිද? මෙතන තියෙනවා DHCP සර්වර් එකක්. හරිද? නැත්නම් අපේ DHCP මොකක් හරි දාන රවුටර් එකක් හරි සර්වර් එකක් හරි මොකක් හරි තියෙනවා. අපි කතා කරමු ප්‍රැක්ටිකල් සෙෂන් එකේදී මේව කරන්න කොහොමද කියන එක කතා කරමු. මේක තියරි සෙෂන් එක. මට මේ පොඩි අයිඩියා එකක් ඔයාලට දෙන්න ඕනේ. මොකද්ද මේ DHCP කියලා කියන්නේ කියන එක. ඉතින් මේකදී දැන් අපි IP address එකක් assign කරගන්නකොට PC එකේ එකපාරට IP address එකක් assign කරගන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට පේන්නේ ඔයා Wi-Fi වලට connect වුණ ගමන් DHCP assign කරගන්නවා වගේ. ඒ වුණාට මෙතනදී පුංචි process එකක් සිද්ධ වෙනවා. ඉතින් මේ process එක ගැන තමයි මෙතනදී පොඩි explain එකක් මම මේ කරන්න හදන්නේ. පළවෙනියෙන් PC එක කරන්නේ මෙයා broadcast message එකක් නැත්නම් discover message එකක් generate කරනවා. broadcast discover message එකක් generate කරනවා. IP DHCP discover message එකක් generate කරලා මෙයා මෙන්න මේ විදිහට මෙන්න මේ switch එකට මෙන්න මේ message එක එවනවා. හරිද? මේ message එක ආවට පස්සේ මේ broadcast message එක මොකද කරන්නේ? ඒ message එක මෙන්න මේ පැත්තටත් යවනවා. මෙන්න මේ පැත්තටත් යවනවා. හරිද? එතකොට මෙන්න මේ PC එකේ මොකද කරන්නේ? මේක drop කරනවා. මෙයා මේ PC එකෙන් මේක අයින් කරලා දානවා. මොකද මේ PC එකට මෙන්න මේ IP DHCP discover message එක ඒක අදාළ නැහැ. හරිද? මෙයා මොකද කරන්නේ? මේ discover message එක drop කරලා දානවා. හරිද? ඒ කියන්නේ එයා ඒක අයින් කරලා දානවා. මොකද එයාට ඒක වැඩක් නැති නිසා. හැබැයි මෙන්න මේ DHCP server එක මොකද කරන්නේ? මෙයා දන්නවා මේ discover message එක මොකක්ද කියලා. මෙයා මොකද කරන්නේ? මේ discover message එක accept කරනවා. මෙයා දන්නවා මේ discover message එක ඉල්ලන්නේ කවුරු හරි මෙයාගෙන් service එකක් ගන්න හදනවා. ඒ කියන්නේ DHCP assign කරගන්න හදනවා කියන එක මෙයාට තේරෙනවා. හරිද? يعني මේ PC එක මේ කම්පියුටර් එකෙන් මෙන්න මේ මෙතන තියෙන DHCP server එකට discover message එකක් යවනවා. හරිද? DHCP يعني මේ PC එක අහනවා කොහේ හරි DHCP server එකක් තියෙනවද කියලා. يعني මෙයා කරන්නේ මේ broadcast එකක් යවනවා. මේ switch එකට මෙයා මේ විදිහට broadcast message එකක් යවුවට පස්සේ switch එක මොකද කරන්නේ? මේ broadcast message එක හැමතැනටම යවනවා. හරිද? මේ PC එක මේ discover message එක යවලා අහන්නේ මේ broadcast discover message එක යවලා අහන්නේ කොහේ හරි DHCP server එකක් තියෙනවද නැද්ද කියලා. ඉතින් DHCP server එකක් තියෙනවා නම් මොකද වෙන්නේ? මෙයා DHCP server එක accept කරනවා. ඊට පස්සේ DHCP server එක මෙයා දන්නවා මෙන්න මේ discover broadcast message එක එව්වේ මට කියලා. ඉතින් මෙයා කරන්නේ මොකද? මේක accept කරලා මෙයා ආයමස්සරයා මේ පැත්තට offer කරනවා DHCP server එකක් මෙන්න මෙහි තියෙනවා කියලා. හරිද? එතකොට මෙන්න මේ switch එකට මෙන්න මේ offer message එක ඇවිල්ලා මේ switch එකෙන් මෙන්න මේ PC එකට කියනවා මෙන්න මෙතන discover message කියන්නේ discover මේ DHCP server එකක් තියෙනවා කියලා. මෙතනදී කරන්නේ මේ DHCP මේ discover එක. හරිද? discover message එක. ඊට පස්සේ මෙතන මේ offer message එක. හරිද? මේක offer message එක. එතකොට මෙතනත් offer message එක තමයි මෙතනත් මේ සිද්ධ වෙන්නේ. එතන මේ discover වෙලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ discover message එකක් යවලා හොයා ගන්නවා DHCP server එකක් කොහෙද තියෙන්නේ කියලා. හරිද? එතකොට DHCP server එක මොකද කරන්නේ? මේ මංගාව මම තමයි DHCP server එක. මංගාව IP address තියෙනවා. ඔයාට ඕනද කියලා අහනවා. මංගාව මම තමයි DHCP server එක. මංගාව IP addresses තියෙනවා. ඔයාට ඕනද කියලා මෙයා offer message එකක් යවනවා. මෙයා අනිත් පැත්තට offer message එකක් computer එකට යනවා. ඒක computer එකෙන් මොකද කරන්නේ? ආයෙමසර request message එකක් යවනවා. DHCP server එකට මොකක් කියලාද? ඔව් මට discover message මේ DHCP IP address එකක් ඕන කියලා request message එකක් යවනවා. මට මෙයා PC එක කියනවා මට DHCP pool එකෙන් IP address එකක් ඕන කියලා මෙයා request කරලා යවනවා. මෙන්න මේ PC එකෙන් මෙයා switch එකට discover message එක වල switch එකෙන් මොකද කරන්නේ? DHCP server එකට කියනවා
මේ රික්වෙස්ට් මැසේජ් එක යවනවා රික්වෙස්ට් මැසේජ් එක මේ PC එකේ රික්වෙස්ට් මැසේජ් එකක් යවනවා ස්විච් එකට ස්විච් එකෙන් රික්වෙස්ට් මැසේජ් එක ආයෙසරයක් DHCP සර්වර් එකට යවනවා මේ DHCP සර්වර් එකට කියනවා මට PC එකෙන් DHCP සර්වර් එකට කියනවා මට IP ඇඩ්‍රස් එකක් ඕන කියලා. ඒ කියන්නේ මෙයා රික්වෙස්ට් කරනවා IP ඇඩ්‍රස් එකක් මොකෙන්ද DHCP සර්වර් එකෙන්. එතකොට DHCP සර්වර් එක මොකද කරන්නේ මේ රික්වෙස්ට් එක එයා ඇක්සෙප්ට් කරලා මෙයා මොකද කරන්නේ ඇක්නොලෙජ්මන්ට් මැසේජ් එකක් යවනවා අර IP ඇඩ්‍රස් එකත් එක්ක. එතකොට මෙයා මොකද වෙන්නේ අන්තිමට ඇක්නොලෙජ්මන්ට් මැසේජ් එකක් යවලා ඇක්නොලෙජ්මන්ට් මැසේජ් එකක් යවලා acknowledgement message එකක් යවලා මෙයා මොකද කරන්නේ මේ IP address එක එකක් PC එකට දෙනවා මෙයාගේ DHCP server එක නැත්නම් DHCP මේ pool එකේ තියෙන IP address එක මේ PC එකට මෙතනදී මෙයා කියලා දෙනවා. ඉතින් මේක තමයි DHCP process එක නැත්නම් DHCP IP address එකක් අපේ computer එකට assign වෙන විදිහ තමයි මෙන්න මේ. හරිද ඉතින් මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕනේ මෙන්න මේ දේවල් ටික ඉතින් ඔයාලත් එක්ක ඉතින් හැමෝටම thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට channel එක subscribe කරන්න හැමෝටම goodbye